යාළුවනේ, අද අපි වීඩියෝ එකක් අරන් ආවා සෙවණක ලොකෙන් ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න වීඩියෝ එකට ඉඳන් යන්කෝ. මට ප්‍රශ්න දෙකක් තියෙනවා. එකක් ලොකුයි එකක් පොඩි. ඈ? ඔව්. කාගේද එකක් ලොකු එකක් පොඩි? වෙන කාගේද බං? මගේ. හැම තැනම. මොකක්ද දැන් උඹ එකක් ලොකු එකක් පොඩි? ප්‍රශ්න බං ප්‍රශ්න. ඈ? වඳුරු කුණු හarp දන්නවද? වඳුරු කුණු හarp කියනවද? දැන් ඔය තෝ කිව්ව වඳුරු කුණු හarp තමයි. මේ උදේ පාන්දර මම පරිපත අවුල් කරන්නේ නැතුව කියන මගුලක් තේරෙන දෙමළෙන් කියනවද ඔයා? යනක වොරු පෙරිය පෙරචනයි යෙරක. තොට මාව දෙමළෙක් වගේ පේනවද? සිංහලෙන් කියපන්. දැන් තෝනේ දෙමළෙන් කියන්න කිව්වේ. දැන්වත් කියනවද? මේ මට ලොකු ප්‍රශ්නකුයි පොඩි ප්‍රශ්නකුයි තියෙනවා. ඉතින් ඕක කොහොම සිංහලෙන් කලින් කිව්වනේ ඉවරනේ. මුලින්ම කියන් පොඩි ප්‍රශ්න මොකද්ද කියේ? මේ කමක් නැද්ද? මට අතුරු ආබාධයක් වෙන එකක් නෑ නේද? නෑ පරයෝ කියපන්. මේ ආබංගෝ මං උදේ අරක්කු භාගයක් ගැව්වා. ඉතින්? බාගෙට වැදුනේ බං. ඉතින් පරයෝ අරක්කු භාගයක් තනියම කෙලියම වදිනවා තමයි. ඉතින් බාගෙටනේ වැදුනේ. පර බල්ලෝ තෝ ගැව්වේ භාගයක්ද කාලක්ද? භාගයක් බිව්වේ. ඉතින් මගේ රත්තරන් පරයෝ භාගයක් බිව්වම කාලක වෙරි එන්නේ නෑ, භාගයක වෙරි තමයි එන්නේ. හරි ඕයි බාගෙට වැදුනා කියලා මම කියන්නේ. අයියෝ මගේ පරිපත අවුල් කරනවා. මූසලයෝ මේ ආපන් භාගයක් ගැව්වම වදිනවා තමයි බල්ලෝ. තොට දැන් වැදිලා ඉන්නේ. අයියෝ නෑ යකෝ මම කියන්නේ බාගෙට වැදුනේ කියලා. අනේ මගේ වස්තු කැටේ මගේ අම්මා මෙන්න උම්මා මට පෑදිලිව කියපන් තොට බාගෙටද වැදුනේ වැදුනේ බාගෙටද? අයියෝ තෝ මාව පිස්සෙක් කරනවා. මම උදේ බාගයක් බිව්වට බාගෙක වෙරි ආවේ නෑ මට. යකෝ මට වැදුනේ බාගෙට. අයියෝ මට වැදුනේ නෑ බල්ලෝ. බල්ලා ඉතින් බැල්ලි පෑදිලිව කියන්න එපැයි. මං උඹට බල්ලා කිව්වම ඇයි උඹ මට බැල්ලි කිව්වේ? තෝ ස්ත්‍රීලිංගනේ ඒකයි. ඈ? ඔව්. දැන් කියපන් තෝගේ ලොකු එක මොකද්ද කියලා? මගේ ලොකු එක? තෝගේ ලොකු එක නෙමෙයි. උඹේ ලොකු ප්‍රශ්නේ කියපන් මට. තෝ මේ භාගයක් පටලලා මට ඒකත් අමතක වුණා. මං උඹට බල්ලා කිව්වම ඇයි උඹ මට බැල්ලි කිව්වේ? තෝ ස්ත්‍රීලිංගනේ ඒකයි. ඈ? ඔව්. දැන් කියපන් තෝගේ ලොකු එක මොකද්ද කියලා? මගේ ලොකු එක? තෝගේ ලොකු එක නෙමෙයි. උඹේ ලොකු ප්‍රශ්නේ කියපන් මට. තෝ මේ භාගයක් පටලලා මට ඒකත් අමතක වුණා. හරි දැන් කියපන්කෝ. මගේ බයික් එක උස්සලා බං. ඉස්සුව නම් බිමින් තියන්න කියපන් උස්සපු එකාට. හැම එකම වීලුවට ගන්න එපා බං. මං දැනන් හිටියේ කොහොමත් ඕක. තොට කොහොමත් ඕකේ වෙලාවට ෆිනෑන්ස් එක දාන්න කිසිම උවමනාවක් තිබ්බේ නෑනේ. මං ඔක්කොම ඇරියස් ක්ලියර් කරා. මොකා? ඇරියස් ක්ලියර් කරා නම් උඹේ වාහන උස්සන්න උන්ට පිස්සුද? ෆිනෑන්ස් එකෙන් නෙමෙයි බං ඉස්සුවේ. එහෙනම් කවුද? කවුද දන්නේ නෑ බං බයික් එක හොරකම් කරලා. ඈ? යකෝ දැන් බයික් එක හොරකම් කරලා දීදී තෝ මේ බිබින්දලා හරියනවද? මං වෙන මොනා කරන්නද බං? ඇයි යකෝ? තෝ දන්නේ නැද්ද? තෝගේ හොඳම යාළුවා උගත් නොවුනත් බුද්ධිමත් කඩුවසම් තරුණයෙක් බව. හොරු නැති. මට එහෙම යාළුවෙක් නෑනේ. ඇයි යකෝ මම? ආ උඹද? ලෝකෙ උතුම්ම රට ලංකාවයි කියලා ලංකාවෙම කියා ගන්නවා වගේ තෝත් තෝ වර්ණනා කරගන්න එපා යකෝ හරි කැතයි. ආ එහෙමද මහත්තයෝ? බලන්නකෝ මං ඔයාට බයිසිකල් හොයලා දෙන හැටි. යමන්. මං කොයි යන්නද? මං යනවා පොලිසි. නෑ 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 නෑ. පොලිසි යන්න දෙයක් නෑ මම ඉන්නවනේ. මං බයික් එක හොයලා දෙන්නම්. හොඳේ පණ්ඩිත වෙන්න එපා ඔයා. යන්. මේක මුලින් ගන්න ඕනේ ගේමක්. යමන්.